शुभ दवस अगे आदरणीय रसिक हितोत्न आटम उन्दात्म विनदेमोलट हरिम स्वत्मकिन तम यावे इतिंग अद मम हदन बलपुरे हरिम स्वत्वा मेघ गिदरदम तम अभी हदागण ऐना बलम कोहमद मेघ हदागण गीरा इसलम को रोटी तम हदागण मुलिम पापिड़ ग्रैम हस्य पना पमनारगिन उदीन पेनेरे मेघ अलावश्याई दी मेकट रसपदम लून अतर स्वल्पर गुन कुटम मेकटर गीर वशंतम एगतर गे देकट वश प्रमाण एलजल एगतर गुआ देक उदी अनागण इतिम मेकोत्व गिदर इन तुंदने सरलनाट वेला मेक हदनवन अवश्य प्रमाण बल हदागन वतुर टिकट के मम कोट अवश्य पदम हदागे दिन मेक हुदीन अनागन अभी दिन मेकट पोलते मेकतर गवश्य विनवा तेलटी का तुंद कलवामेनो हिंद मेक तवत्न विना दहायक पमन मेक हुदीन अनागन अवश्य विनवा दैन मे पिटिगुली हुदीन अनिल अवसन अभी दैन मेक कैली वशन वेनकर गमु पुंची गुली वशन तमय अभी मेक कड़ागन अवश्य वे इतकोट कोत्त रोटी तुनीकर गन लेसी ममन मेक अत्यम तुणीकर गेलट अवश्यन मीट वेडिये रउन लीके बेलो बो बीतर बोत लेकर भावित कल हुदीन मेक तुणीकर गुलवा दैन मम तुणीकर गोटिया नॉन स्टिक फैन के तम रत्कर गे नॉन स्टिक फैन ने कैतिकेन कुट रोटी कबल कुनत मेक धर लिपक हदा गुलवा मेक हुंगला रत्न अवश्यवे यम रण पहा गुलवा मे रोटी हुदीन दिपेत पिल पुछगण विनाड़ियान रत्नकोट मेक पिचरा हुदीन अवसरवा इतकोट अभी मेक बागश्यई दम हदागत को रोटी ओकमटिग पुछगण अवसर ओलट दें बलागन पुलवा हरिमल अस्सन मेक तीयनवा रोटी गणकम गतीकूत हरिम शिव दैन मम हदागत को रोटी मे दिएट पुंजी के बिल वशन कपागनवा मेक कपन पुंजी के बिल तम कपनोना हरिम रसवत्न ममदन शीलम को रोटी कपागन अवसन कोत्त रोटी लुकोट के पास रस इन है मे योगी पुंजी के बिल वशन तम कपनोना दैन मम को रोटी अवश्य करना लीक्स टिकाई कैरेट टिकाई मे योगी कपागनवा मील मम को हदागन तम हदने मुलिन में पोलते चाची तुगरगना मेक दिन हुदीन रत् तिना दैन मम हुदीन तलागत सुधि मेकटेगतुगरवा मेलंक टेंगूर टिकाकर गवा दैन मम मेकट नई मिरी करा दिखापमेकर गवा मेलंक रामपे टिका कपागत लून के बल टिका ඒ වගේම කරපෙන් ජාතුගේ බේගොත් මම මේකට මේකතු කර ගන්නවා දැන් මේ ටික හොඳින් ටෙම්පරාදු වෙන්න දෙන්න ටික වෙලාවක් මේ ළඟට මම මේකට ගාගත්ත කැරට් ටික එකතු කර ගන්නවා දැන් මේ ටිකත් හොඳින් ටෙම්පරාදු කරගමු කපාගත්ත ලීක්ස් වලින් කොටසක් මම මේකට එකතු කර ගන්නවා ඒ ටිකත් හොඳින් ටෙම්පරාදු කරගමු දැන් මම මේකට
සුක්කටයක් එකතු කරගන්නවා ඊළඟට කොත්තුවට අවශ්‍ය කරන බිත්තර හතරක් මම මේකටම එකතු කරගන්නවා බිත්තර එක දැන් ටිකක් රත් වෙන්න දෙන්න ඉන්පසු මේකට මම මිරිස් කුඩු ස්වල්පයක් ගම් මිරිස් කුඩු ස්වල්පයක් ලුණු ස්වල්පයක් එකතු කරගන්නවා ඒ ටික එකතු කරගත්තට පස්සේ මේක හොඳින් මේකම ගසා ගන්න හැඳ භාවිත කරලා මේ විදිහට ගසා ගන්න පුළුවන් හොඳින් කලවම් කරන්න තමයි අවශ්‍ය වන්නේ විනාඩියක් පමණ මේ විදිහට හොඳින් ගසා ගන්න ඕන විතරේ ඔයාලට දැන් පේනවා විතරේ හොඳින් ඝන වේගන එනවායි කියලා දැන් මම ලුණු ටිකත් එකතු කරගෙන අවසන් දැන් මේ ටික සියල්ලම කලවම් කර ගන්න ඕන. ගොඩක් වෙලා එළවලු ටික රත් කර ගන්න එපා. එහෙම නොත් අපාට වෙනවා. අපිට හැකි ඉක්මනින් තමයි මේ ටික කර ගන්න ඕන. දැන් මම මේකට කපාගත්ත කොත්තුරු ටික එකතු කර ගන්නවා. මේ ටික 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 එකතු කරගෙන හොඳින් කලවම් කර ගන්න. මේ වෙලාවේ ලිපට ගොඩක් ඉන්දර එකතු කරගන්න එපා. මම මේක ගෑස් ලිපක නෙමෙයි හදාගන්නේ දර ලිපක හින්දා ගින්දර ප්‍රමාණය හරියාකාරයෙන් තියාගන්න ඕන. දැන් මම මේ කොත්තුවට අවශ්‍ය කරන කලින් හදාගත්ත චිකන් හොදි ටික එකතු කරගන්නවා. නැවත මේ ටික හොඳින් කලවම් කරගන්න අවශ්‍යයි. ඇත්තෙන්ම දැන් හරිම සුවඳක් තමයි කොත්තුවේ එන්නේ. මීලඟට මම කලින් ඉතිරි කරගත්ත ලේක්ස් ටිකත් එකතු කරගන්නවා මේකටම. නැවත මේ ටික හොඳින් කලවම් කරගන්න. මේ මොහොතේ ඔයාලට මේකේ ලුණු රස, මිරිස් රස මදිනම් නැවත එකතු කරගන්න පුළුවන්. මම දැන් කොත්තුව හදාගෙන අවසන්. ඉතින් ඔයාලට දැන් පේනවා ඇත්තෙන්ම හරිම ලස්සන පාටක් තමයි මේ කොත්තුවේ තියෙන්නේ. ඒ වගේම හරිම සුවඳයි. කොත්තුවට අවශ්‍ය කරන චිකන් ටිකත් මම හදාගෙන මේකේ තියෙනවා. ඔයාලත් ගෙදර ඉන්න වෙලාවට මේ වගේ කොත්තුවක් හදන්න උත්සාහ කරලා බලන්න. පිරිසිදු භාවයත් අපි මහතනින් දක්වමින් තියෙනවා. ටොට් සංජීවයන මදට ගිහිල්ලා එන්නම්. ඔබට සුබ දවසක්.